අද අපි සවස තේමේසය සඳහා වෙලිතලප එකක් සාදා ගමු. මේ සඳහා අවශ්‍ය දේ සහ වියදම මෙහි සඳහන් කර ඇත. දිගටම වීඩියෝ බලන්න. සොෆ්ට් විදියට වෙලිතලප සාදා ගන්න ආකාරය බලමු. මුලින්ම අපි පොල් ගෙඩි භාගය සිහින්ව ගා ගමු. ඊළඟට තෙත හාල් පිටි ග්‍රෑම් 500 බෙද ගැනීම පිණිස භාජනයකට දමා ගන්න. ගාගත් පොල් තෙත හිඳවා ගැනීම පිණිස බෙද ගැනීමට තවත් භාජනයකට දමා ගන්න. මද ගින්දරේ විනාඩි 8ක් පමණ බෙදෙන විට සුවඳක් දැනෙනවා. එවිට ලිපෙන් බා නිවෙන්නට හරින්න. පොල් ටිකත් මේ ආකාරයටම බැදගෙන නිවෙන්නට පසකින් තබන්න. මේ විදියට පිටි සහ පොල් බෙද ගැනීමට හේතු වන්නේ පිට්ටුවේ ගැට සොෆ්ට් වීම සඳහායි. මෙසේ නොකර වැලිතලප හදනවා. නමුත් ඒවා කන විට පිට්ටු ගැට හයියට හැපෙනවා. මේ ක්‍රමයේදී මු르දුවට පිට්ටු ගැට හැදෙන නිසා හැපීමට පහසුයි, ඒ වගේම රසයි. නිවුණු පසු මේ දෙකම එකට එකතු කරන්න. දැන් රස අනුව ලුණුද එකතු කරගන්න. වතුර ටික ටික එකතු කරමින් ප්‍රවේශමින් පිට්ටු ගැට සාදා ගන්න. කැට සෑදීමෙන් පසු ඔයා ගාව පිට්ටු බම්බුවක් තිබේ නම් පිට්ටු බම්බුවේ තම්බා ගන්න. මම නම් මට පහසු ලෙස රයිස් කුකර් එකේ පිරිසිදු රෙදි කඩක් තබා මේ ආකාරයට තම්බා ගත්තා. මේ ආකාරයට විනාඩි 10ක් පමණ තම්බාගත් පසු උමාලය පිටවෙන්න පටන් ගන්නයි. එවිට පිට්ටුව බා ගන්න. තැඹුණු පසු පිට්ටුව බාගෙන මේ ආකාරයට කැට පොඩි කරගන්න. භාජනයක් ලිප තබා මධ්‍යම ප්‍රමාණයේ ගින්දරේ පොල් පැණි බෝතල් භාගය මේ ආකාරයට උණු කරගන්න. පදම අඟල් 3ක් පමණ දිගට නූලක් ඇදෙන විට පිට්ටු කැට එකතු කරමින් පතු ගා ගන්න.